දෙපොළොවෙන් සුවඳ ඇති, එකිනෙක ගෙතී යති, බැඳීමත් අපට ඇති. නාව කනිෂ්ඨ විද්‍යාලයේ 2008 පත්වීම ලබා මම ආවට පස්සේ තවත් මගෙන් පස්සේ තවත් ආචාර්යතුමියක් පැමිණියා. ඒ තමයි නදීෂා දිල්හානි. මම ඇයට ආරාධනා කර සිටිනවා ඔයගාව රණවර්ණාව කනිෂ්ඨ විද්‍යාලයේ ඊළඟ දරු පරපුරට ඇයගෙන් පසුව භාර දුන් ඒ ආදරණීය ගුරුවරයා නදීර රත්නායක. ඉතින් අප සියලු දෙනාම ඔයගාව රණවර්ණාව කනිෂ්ඨ විද්‍යාලය නියෝජනය කිරීමට වරම් ලැබීම මහඟු කාර්යයක් ලෙසට අද දිනේදී මට ඉතාමත්ම සතුටු දනවන අවස්ථාවක්..